Hi everyone, welcome to Business Bureau, where we bring the latest news of the business world. And not only that, we will be interviewing a business leader, business tycoon, and you will get the opportunity to learn from the leading businessmen and the entrepreneurs of Sri Lanka. And not only that, we want you to believe in yourself and start working and implementing whatever you want to be and whomever you want to be. So start believing yourself and start working hard. ඔබ වැටෙනවා ඇති ජීවිතේ හැබැයි එතනින් නවතින්න එපා පසුබට වෙන්න එපා දිගින් දිගටම මහන්සි වෙලා වැඩ කරන්න කැපකිරීම කරන්න ඔබ කැමති දේ ඔබට අනිවාර්යයෙන්ම ලැබෙයි හැබැයි ඒකට ඔබ මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ In Business Bureau we bring you all the latest business news to help you and support you to be a great personality We are at the beautiful residence of Dr. Ravi Lienage. I'm sure this is going to be an interview which is very exciting and this is going to be a treat for your ears and eyes. We're going to learn a lot of things from Dr. Ravi Lienage, who is a leading businessman in the country, who have a lot of things to share with you with a great background of academics. So let's see whether he's at home today. Dr. Lienage is a leading businessman. We would like to know about your dreams when you were around 18 years old. Actually, my major dream was to become a businessman. That dream, I think, dream came true. And in the childhood, I wanted to become an engineer. My father wanted me to become an engineer because I was very good in mathematics when I was schooling. My father used to be a mathematics teacher. He was one of the vice principals of a central college in Horan area. And my father wanted, those days engineers were in high demand, nowadays even. But my father thought, because your future dreams were decided by parents, right, at your childhood, but you don't have an ability to decide what you would be in the future. And my father wanted me to become an engineer because he knew for sure that I would be able to go through the A-level fence. My father was a very tough person, and he was teaching in the school. He was teaching in A or no, we our class. He was one of the teachers in mathematics, and even advanced level classes. My father used to be a pure maths and applied maths teacher. When I proposed my father, then I had all the required grades, even higher grades to go to science stream. But I thought it's to do commerce. And my father asked, why you are doing commerce? What is the reason? I said, I want to become a businessman. That is the first oath given to me. And thereafter, I converted my dream to become a businessman and entered Jayawardenepura University. Very few people, I mean pupils, about 180, less than 200 students out of all those who had done commerce stream got a chance to go to Jayawardenepura. That is almost the higher level. And I managed to get it. Dr. Lienage, you were explaining how you got selected to the University of Sri Jayawardenepura. What do you think about free education? I think it is free education which took us this way, I mean long way. I mean not only me, I mean many business people, not only the business community, but there are a lot of bureaucrats, top level government servants and top level entrepreneurs. That is not entrepreneurs, but in top level CEOs, like big people, educated people, who have been hailing from the free education system, is still running the country. I'm proud to say, not only from Jayawardenepura University, many universities have 50 years of 55 years of state university system. I think it's a dowry given to the citizens.
Dr. Leonage was a very naughty boy when he was very young. Am I right or wrong? I got to know that you used to look through your window and look at girls, and you used to run through the paddy fields. The Lankawi Pudgale Katiata, Mama Asai, Ape Kamagana, Ubagang Ahana. Evagame Muna the Kurupu naughty Vadagana. ඔය ඇත්තටම මෙහෙමයි මම ඒ පැත්තෙන් කතා කරනවා නම් ඔය වින්ඩෝ එකක් කියන්නේ මම සාමාන්‍ය මේ ළමයින්ට බිස්නස් එකක් පටන් ගන්නේ කොහොමද බිස්නස් කාරයෙක් හිතන්නේ කියලා මේ අලුත් පොපියුලර් ජෙනරේෂන් එකට හදාපු මගේ පොඩි very popular clip එකක් තියෙනවා clip එකක් නෙමෙයි presentation එකක් ඒ මල්ටිමීඩියා presentation එකේ එක පළවෙනි segment එක තමයි ඒ window. ඒකෙන් තමයි මම පිවිසෙන්නේ එහෙම නැත්නම් entry එක ගන්නෙ මගේ story එකට. ඉතින් ඒක ඒ window කියන එක කොච්චර ගත්තත් ඒ window එකෙන් පැනපු එකක් ගැන කතා කරනවා girls ලා ගැන බලපු එකක් ගැන කතා කරනවා. ඉතින් අපේ ගෙදර අපේ කාමරේ ජනේලෙ තිබුණේ ඒ පාරට face කළා. ඉතින් ওই ජනේලේ පාවිච්චි කරා අපි අර ගෑන් ළමයා දිහා බලන්න. එතකොට ඒ ජනේලෙම පාවිච්චි කරා අර පොලු තිබිච්ච ජනේලයක් ඒ පොලු තිබිච්ච ජනේලේ පාවිච්චි කරා අපි පොලු ටික ගලවලා ඕකෙන් අර තාත්තා හරි සැරයි. ඉතින් යන්න දෙන්න ඒ කාලේ සංගීත සම්දර්ශන ওই තොইল පින්කම් පොලවල් වලට අර පොලු ටික ගලවලා මගේ තව මගේ කසින්ලා දෙන්නෙකුත් හිටියා මගේ කාමරෙම. එතන මම only son of the family but I had 2-3 cousins who came from my maternal party maternal section. And they also lived with us. එතකොට ඒක අපි ඔක්කොම අරකින් පැනලා රෑට අර කොට්ට පෙරවනවා කොට්ට වලට රෙදි පෙරවල ඉවරලා ගිහිල්ලා පාන්දර එනවා. ඒකටත් ජනේලේ පාවිච්චි කරා. ඉතින් මම ඕකට කියනවා strategic window කියලා. හරිද? ඒ window එක ඇතුළෙම අපි ලෝකෙත් දැක්කා. ඒ කියන්නේ ගෑන් ළමයි දැක්කවත් එළියට පනින්න පාවිච්චි කරා විතරක් නෙමෙයි. ඕකේ ඕක ඇතුළෙම අපි ලෝකෙත් දැක්කා ලෝකේ තියෙන මොනවාද opportunity කියන එක. ඒ මම මේ window කියන presentation එකෙන් ඇත්තටම මම කියන්න උත්සාහ කරන්නේ අපි කොහොමද අවස්ථාවන් opportunities grab කරන්න අපිට පේන්නේ නැති ලෝකයේ පේන ලෝකයේ දිහා අපි බලන්නේ නැති ලෝකයේ දිහා. අපිට පේන ලෝකේ අපි බලන්නේ නැහැ හැබැයි. ඉතින් ඒක බලන්නේ නැති ලෝකෙ දිහා අපි කොහොමද බලන්නේ කියලා. දැන් අපිට ගාව window එකක් තියෙනවා. Window එක වහගෙන අපි ඉන්නේ. දැන් අපි ඉස්කෝලේ යන කාලේ ගෑනු ළමයි දිහා බලනවා. එතකොට අපි ලස්සන ගෑනු ළමයි දිහා දැක්කම ඒ ගෑනු ළමයා දිහා අපි බලනවා හොඳට කොහෙද ඉන්නේ කියලා හොයනවා කවුද අම්මා තාත්තා කියලා හොයනවා. ඉතින් ඒකනේ කරන්නේ. එතකොට ඒ කියන්නේ අපි අර opportunity එකක් දැක්කම ඒක grab කරන්න අපි ඒක පස්සෙන් පන්නනවා. දැන් අපි business වලත් කරන්නේ ඒක. අපි ඒකට interest නැත්නම් විතරයි අපි ඒක පස්සේ යන්නේ. එතකොට මම ඇස් දල්වාගෙන ඉන්නවා මොනවද මාකට් එකේ තියෙන opportunities මාකට් එකේ තියෙන අවස්ථාවන් මොනවද අලුත් නිෂ්පාදන හදන්න කියලා. ලෝකේ දැක්කා ගෑන් ළමයි විතරක් නෙමෙයි හරක් කුඹුරේ යහපැත්තේ කුඹුරක් තිබුණා හරක් වැඩ කරනවා කුඹුරු වැඩ කරන මිනිස්සු දැක්කා. අපි ලෝකේ දිහා කුරුල්ලෝ පියාඹනවා බල්ලෝ බුරනවා මේ හැම එකක්ම අපි දැක්කා. ඒ දැකපු දේවල් අපි ග්‍රහණය කළා. ඒවා ආග්‍රහණය කළා. ඉතින් ඒවෙන් අපි ඒවා ව්‍යාපාර කරනකොටත් ඒ තියෙන ඒ ලැබපු අත්දැකීම් අපි පාවිච්චි කළා ව්‍යාපාරවල තියෙන දේවල් ආග්‍රහණය කරගන්නත්. ග්‍රහණය කරගන්නත්. ඉතින් මං හිතන්නේ ඒක මහ ලොකු ලොජික් එකක් නෙමෙයි. ඒක ඕන කෙනෙකුට පුළුවන්. එකම දේ ලෝකෙදි හැ මොනවද අපිට තියෙන opportunity මොනවද අපිට තියෙන business එකකට තියෙන අවස්ථාවන් කියන එක ගැන අපි හොයන්න පෙළඹෙන්නේ නැහැ. විශේෂයෙන්ම මේ අලුත් generation එකට මම කියන කතාව තමයි ඒගොල්ලෝ ඒවා දිහා බලන්නේ නැහැ. ඒගොල්ලෝ කොටු වෙලා තියෙන අර පොඩි screen එකට. Our people don't want, especially Sri Lankan, they do not want to stretch their hand and open their eyes and view and see the world, and it's not, they are not taking any initiatives to grab them. That's the unfortunate part of it. Start opening your windows. Are you closing your windows? The opportunities are waiting for you. The choice is yours. So start opening your windows and start grabbing all the opportunities like Dr. Leonage told us. Dr. Leonage, ඔබ නිදහස් අධ්‍යාපනය ගැන විශ්වාස කරන පුද්ගලෙක්. අපි ඉස්සෙල්ලා කතා කරනකොට ඔබ කිව්වා ඔබ නැවත නැවතත් අපේ දරු දැරියන්ට ඒ වගේම තරුණ තරුණියන්ට ඔබ ඒ කියන්නේ ඔබ ඉගෙනගත්තු දේ දෙන්න ලබා දෙන්න කැමතියි. ඒ වගේම ඔබ ඒක කරන පුද්ගලෙක්. අපි තව විස්තර දැනගන්න කැමතියි. මම විශ්වාස කරන එක දෙයක් තමයි නිදහස් අධ්‍යාපනයේ නොවෙන්නට අපිට මෙතෙන්ට එන්න හම්බ වෙන්නේ. අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ. එහෙම වුණා නම්
ක්ලාක් කෙනෙක්, ස්කෝල ගුරුවරයෙක්. මං කියන්නේ ඒගොල්ලෝ නරකයි කියනෝ නෙමෙයි. එහෙමත් නැත්නම් බස් ඩ්‍රයිවර් කෙනෙක්. එක එක දේවල් අර ඔයා කිව්වේ මේ නොටෝරියස් චයිල්ඩ් කියලා නොටෝරියස් කිඩ්ලට වෙන දේ තියෙනවනේ. ඉතින් අන්තිමට පාරේ නවතින්නේ. ඉතින් එහෙම වෙන්න තිබුණා. ඉතින් කොහොම හරි වාසනාවකට විශ්වවිද්‍යාලයට තේරුණා ඒක නිදහස් අධ්‍යාපනයේ හින්දා වෙච්ච දෙයක්. ඉතින් එතකොට ඒක ප්‍රතිඵලයක් හැටියට අපි මෙතෙන්ට ළඟා වුණා නම් නිදහස් අධ්‍යාපනයේ හින්දා අපි මෙතෙන්ට ආවා නම් මට හිතෙනවා අපි මේ නිදහස් අධ්‍යාපනය ගත්තේ කොහොමද කියන තැන අපි ග්‍රාස් රූට් එකට ගිහිල්ලා නැත්තම් පල්ලෙහාට ගිහිල්ලා බැලුවා නම් මොකද කියලා. මම අද නෙමෙයි අවුරුදු 35කට ඉස්සෙල්ලා අපි විශ්වවිද්‍යාලය යන කාලේ විශ්වවිද්‍යාලයට යන්න වරම හම්බුනේ 2%කටත් වඩා අඩු ගණනක් ලංකාවේ හැම උපසස් පෙළ කරන ස්ටුඩන්ට්ස්ලාගෙන් ඔක්කොගෙම. එතකොට මේ 2%ක් කියන්නේ 98%ක්ම දෙමව්පියන්ගේ සල්ලි තමයි අපිට වියදම් කරලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ විශ්වවිද්‍යාලයට එන ළමයි 2%ක් නම් ඉතුරු 98%ක් දෙමව්පියන්ගේ මුදල් වලින් අපි ඉගෙන ගත්තා. ඒක තමයි මං හිතන්නේ සරලම සමීකරණය. මම හිතනවා මම සාර්ථක ව්‍යවසායකයෙක්. එතකොට ව්‍යවසායකයෝ ලංකාවේ අඩුයි. ලංකාවේ තියෙන මේ ඉකොනොමි එකේ ලංකාව විතරක් නෙමෙයි ඉතාම දැඩි ලෙස සමාජවාදී වෙච්ච ඉකොනොමි එකක් ඇරෙන. එහෙම ඉකොනොමිස් දැන් ඇත්තටම ආර්ථිකවල ලෝකේ නැහැ. ඒව ඇරෙන්න ලෝකේ තියෙන ආර්ථිකවලින් 95%ක්ම ලංකාවේ ගත්තත් 80%ක්ම ප්‍රයිවට් සෙක්ටර් එකේ තමයි GDP එකේ ඉකොනොමික් කන්ට්‍රිබියුෂන් එක. එතකොට ඒකට අපි ප්‍රයිවට් සෙක්ටර් එකට හැදෙන්න මොකද්ද වෙන්න ඕනේ? ප්‍රයිවට් සෙක්ටර් එක හැදෙන්න ඔන්ටර්ප්‍රිනර්ස්ලා, ඒ කියන්නේ ව්‍යවසායකයෝ හැදෙන්න ඕනේ. ඇයි බිස්නස් ඇඩ්මිනිස්ට්‍රේෂන් උගන්වන්නේ? ආයතනවල ඇවිල්ලා මැනේජර් පෝස්ට් ගන්න විතරක් නෙමෙයිනේ, ආයතන පටන් ගන්නනේ. මැනේජර් පෝස්ට් ගන්න, මැනේජර් කෙනෙක් වෙන්න, GM කෙනෙක් වෙන්න, CEO කෙනෙක් වෙන්න කොම්පැනි තියෙන්න එපා. කොම්පැනි තියෙන නම් කොම්පැනි හදන්න එපා. කොම්පැනි හදන්න නම් ව්‍යවසායකයෝ නැනේ. ව්‍යවසායකයෝ නැහැ. ඉතින් අපි උත්සාහ කරනවා, මම උත්සාහ කරනවා, මගේ හැකි පමණින් මම උත්සාහ කරනවා මේ අපි නිදහස් අධ්‍යාපනයෙන් ඉගෙන ගත්ත එකේ ඒ ණය ගෙවන්න. මම මේ වචනේ එහෙම්ම පාවිච්චි කරනවා. ඒ ණය ගෙවන්න මිනිස්සුන්ට මගේ කාලය කොච්චර තිබුණත් මට මම ඇකඩමික් වැඩ එහෙම නැත්නම් මේ අධ්‍යාපනඥයෙක් හැටියට මම කරන රාජකාරියට මගේ මුල් තැන දෙන්නේ ඒකට කියලා කිව්වොත් මං නිවැරදි. මේකට තියරි එකක් කියලා යුනිවර්සිටි වලින් උගන්වනවානේ න්‍යාය කියලා අපි කියන්නේ. ඒ න්‍යායක් උගන්වනකොට න්‍යාය අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. න්‍යායයි මේ ප්‍රැක්ටික්ස් එකයි. ඒ කියන්නේ අපි කියන ප්‍රායෝගික සහ න්‍යායාත්මක දැනුම. එතකොට මේ න්‍යායාත්මක දැනුම හුඟ දෙනෙකුට නැහැ. ඒ දක්ෂ ව්‍යාපාරිකයෝ ඉන්නවා. ඒගොල්ලෝ ඉන්බෝන් ටැලන්ට් මේ අපිටට හුඟක් දක්ෂයි. එහෙම මම කියන්නේ නැහැ කියලා. නෑ නෙමෙයි ඉන්නවා. එතකොට ඒගොල්ලන්ට න්‍යායාත්මක දැනුම නැහැ. හැබැයි ඒගොල්ලන්ගේ ව්‍යාපාරය කරන්න, ව්‍යාපාරය ස්පෑන් කරන්න අර මම කියපු වගේ ස්ට්‍රැටජික් වින්ඩෝ එකෙන් බලලා ඔපචුනිටි එක ග්‍රැබ් කරගන්න ඒකට හරි දක්ෂයි, හරි ස්මාර්ට්. හැබැයි න්‍යායාත්මක දැනුම නැති හින්දා ඒක බෙදා හදා දෙන්න අමාරුයි න්‍යායත් එක්ක සම්බන්ධ කරන්නේ නැතුව. ඉතින් කවදා හරි දවසක් එයි මැනේජර්ලා විතරක් ඉන්නවා, ඔන්ටර්ප්‍රිනර්ස්ලා නැහැ, බිස්නස් නැහැ. බිස්නස් එකක් නැහැ. බිස්නස් එකක් නැතුව මැනේජර්ලා එම්ප්ලොයි කරන්න බෑනේ. ඉතින් ඒ කාලයට හරියන්න අද අපි ව්‍යවසායක හදන්න ඕනේ කියන එක තමයි මගේ හැඟීම. ඩොක්ටර් ලියනගේ, අපේ රටේ බිස්නස් ටයිකූන්ස් අතර, එහෙම නැත්නම් ඔන්ටර්ප්‍රිනර්ස් අතර දෙන්න කැමති පණිවිඩය මොකද්ද? ටිප්ස් මොනවාද? අපේ ලංකාවේ මිනිස්සුන්ට තියෙනවා ටිකක් ලොකු ප්‍රශ්නයක්. මේක ඇවිල්ලා මම මේ විදිහට චෝදනා කරාම සමහර තැන්වලදී, සමහර ඕඩියන්සස් වලදී, ඒ කියන්නේ ඒ මගේ ග්‍රාහකයන්ගෙන් චෝදනත් ආපු වෙලාවල් තියෙනවා. නමුත් මම මේක කියනවා. ඒ කියන්නේ අපේ අයින්ට පොඩි බිස්නස් එකක් කළා කීයක් හරි අතට ආවහම, දැන් ඔයා බිස්නස් කාරයෙක් කියන්නේ ඔයාට කීයක් හරි අතට ගාගත්තාම ඔයාට නිකන් අර අපි නිකන් මං හොඳම භාෂාවක් ගැන කිචි වගේ තමන්ට ඔරොත්තු දෙන්නේ නැති මට්ටමට ලොකු ඔෆිස් එකක් හදා ගන්නවා. ඉන්ටීරිය ඩිසයින් කරනවා. හෙන අර ලොකු මම නම් කියන්නේ නැහැ, 1,02,000 විතර වෙන පුටු ගෙන ගන්නවා. රුපියල් 15,000 විතර පුටුවක් ගන්න නැතුව මේසයක් ගන්නවා. රුපියල් 25,000 වෙනුවට 1,02,000 හරක් දීලා බෝඩ් රූම් එක හදනවා මිලියන් 4ක් විතර. හැබැයි බිස්නස් එකේ ඒ ටික දරා ගන්න බෑ. මොකද ලොකු ඔෆිස් එකක් හදාගෙන, ලොකු පඩි තියෙන සෙක්‍රටරිස්ලා අරගොල්ලෝ මේගොල්ලෝ දාගෙන, වාහනයක් අරගෙන, ළමයි ටික ඉන්ටර්නැෂනල් ස්කූල් දාන්න එපා කියනෝ නෙමෙයි. නමුත් හොඳ ස්කෝලකට ගිය, රජයේ ස්කෝලකට ගිය ළමයෙන් ආස් කරලා දානවා ඉන්ටර්නැෂනල් ස්කූලෙට. දැන් ඒ ළමයින්ට ඉන්ටර්නැෂනල් ස්කූලේ වියදම වගේ තව ඩබල් ට්‍රිබල් එහෙම වෙච්චි ව්‍යවසායකයෝ අපි දන්නවා. ඊට පස්සේ මේක ඔරොත්තු දෙන්නේ නැතුව ගිය ගමන් අර ඔක්කොම කැලැප්ස් වෙනවා. ඒකට හේතුව තමයි අපේ මිනිසුන්ට, අපේ ජාතියටම වෙලා තියෙන ප්‍රශ්නය උහුලන්නේ. ඔපචුනිටි එක දැක්කට විතරක් වැඩක් නැහැ. ඒ ඔපචුනිටි එක ස්ට්‍රැටජි එකක් හැටියට, ඒක උපක්‍රමයක් හැටියට කන්වර්ට් කරගෙන ඒකට තියෙන්න ඕනේ ඉම්ප්ලිමෙන්ටේෂන් ප්ලෑන් එකක්.
ඒ ඉම්පලිමෙන්ටේෂන් ප්ලෑන් එක ඇතුළේ ඔයාගේ ෆයිනෑන්ස් ප්ලෑන් එක, ඔයාගේ ඉන්කම් ප්ලෑන් එක, ඔයාගේ ඔපරේෂන් ප්ලෑන් එක තියෙන්න ඕන. එතකොට නැතුව අර මම දැක්ක සිහිනේ විතරක් දැකලා හරියන්නේ නැහැ. සිහිනේ දකින්නවා, හැබැයි ක්‍රියාත්මක කරගන්න බැරි වුණොත් ඒක වැඩක් නැහැ. Thank you Dr. Liyanage. අපි කවුරුත් සිහින දකින්නවා. This is saying dream big. හැබැයි මතක තියාගන්න Dr. Liyanage කිව්වා වගේ සිහින දකින්න, opportunities grab කරන්න. හැබැයි long term හිතන්න, risk එකක් ගන්නකොට තමුන්ට උහුලන්න පුළුවන්ද කියලා දෙපාරක් දහවතාවක් හිතන්න.